අහිමි වෙච්ච, ලැබුණු, තේරුම් ගත්ත, නොලැබුණු, අඳුරගත්ත, හිනා වුණු 2025 අවුරුද්දේ දවස් 365ක් මේ විදිහට ගත වෙලා අවසන්. මේ අවුරුද්දේදී මගේ සතුටකට හේතු වෙච්ච, මාව පරිස්සම් කරපු, මාව දරපු, මං වෙනුවෙන් පෙනී හිටපු හැම මනුස්සයෙක්ටම බොහොම ස්තුතියි. ඒ වගේම දුක, තනිකම, ප්‍රතික්ෂේප වීම, හැල්ලු වීම ගැන ජීවිතේට පාඩම් උගන්වපු උගත් මිනිස්සුන්ට බොහොම පිං. මේ අවුරුද්දේ දවස් ටික ගත වෙලා මහන්සි තමයි. හැබැයි මහන්සිය කියලා කොහොම නතර වෙන්නද හිතේ තියෙන හීන ටික මතක් වෙන්නේ. ආයෙත් 2026 අවුරුද්දේදී එක වගේ මහන්සි වෙමු.